අයිබෝවන් සුබ දවසක් මගේ යාළුවෝ හැමෝටම රයිට් ඉතින් ඔන්න අපි අදත් ආවා ඉලෙක්ට්‍රොනික වලට ආස ඉලෙක්ට්‍රොනික ගැන හොයන ඔයාලා වෙනුවෙන් වෙන්නුන ලංකාවේ එකම හොඳම YouTube channel එක SL Crack Basic Electronic video series එකේ තවත් වීඩියෝ එකක් අරගෙන රයිට් මුලින්ම කියන්න ඕන ඔයා තාමත් මාව subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න ඒ වගේම මේ පැත්තේ bell icon එක click කරන්න ඊට මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාගේ ළඟට ටග් ගාලා ගෙන්න ගන්න පුළුවන් ඒ වගේම තමයි ඔයා මේ වීඩියෝ එක නම් පළවෙනි වතාවට බලන්නේ අනිවාර්යයෙන්ම අපේ channel එකේ මුලට යන්න මුලින් ඉඳලා පිළිවෙලට basic electronic පළවෙනි කොටසේ ඉඳලා මේ වීඩියෝස් ටික බලාගෙන ඉන්න right අද මම මේ අපි මේ දවස්වල එන්නේ මේ opamp operational amplifier ඉතින් මෙන්න මේ IC එක කොහොමද මේ IC එකේ pin ටික අඳුරගන්නේ මේ opamp දෙකක් තියෙනවා එකක් තියෙනවා හතරක් තියෙනවා මේවා කොහොමද අපි පින් ටික හොයාගන්නේ කියලා අපි data sheet එකකින් කොහොමද හොයාගන්නේ කියලා බලමු. ඒ වගේම අද කියලා දෙනවා ගොඩක් අය මේ කියලා තිබ්බා මේ transistors වල data හැම බලාගන්නේ කොහොමද මේ ඒක මම විස්තර කරලා තියෙනවා වීඩියෝ එකේදී. මම ගොඩක් කියන්න යන්නේ නැහැ. PDF එක ගන්න විදිහ කියන්නම්. ඊට පස්සේ බලා ගන්න පුළුවන්. ඔයාලා transistors වල match කරගන්න විදිහ බලන්න PDF පාඩම් වෙනම දාලා තියෙනවා. right. මේ විදිහට ඔයාලා Google එක ගත්තට පස්සේ ඔයාගේ ෆෝන් එකේ හරි desktop එකේ laptop එකේ හරි බලා ගන්න පුළුවන් මේ Google මෙතන තමයි අපි search කරන්න අපිට අවශ්‍ය දේ search කරන්න. ඒක ඕනම කෙනෙක් දන්නවා right. මම මුලින්ම පෙන්නන්නම් මගේ channel එකේ කොහොමද මේ ගොඩක් අයට තව ප්‍රශ්නයක් කියලා තිබ්බා මේ ගොඩක් අය ඇත්තටම හැමෝම නෙමෙයි කීප දෙනෙක් ඉන්නවා මේ videos ටික හොයාගන්න බැරි මගේ. ඉතින් ඔයාලට පුළුවන් YouTube එකට ගිහිල්ලා YouTube එකේ search කරන්න SL Crack Electronic කියලා. right SL Crack කියලා උනත් කමන්නේ. ඒ විදිහට search කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට videos පෙන්වනවා. හැබැයි මෙතන පෙන්වන්නේ මේවා අපිලිවෙලට. හරි. ඒතකොට මුලින් ඉඳලා බලන්න ඕන නම් ඔයාලා මේ channel එක ඇතුළට යන්න ඕන. මෙන්න මේ විදිහට SL Crack Electronic කියන channel එක click කරලා channel එක ඇතුළට ගිහිල්ලා මෙන්න මේ videos කියන ටැබ් එක ක්ලික් කරන්න ඕන අනිවාර්යෙන් right. එතකොට තමයි මගේ සියලුම වීඩියෝස් ටික ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ විදිහට පහළටම යන්න පළවෙනි කොටසේ ඉඳලා ඔයාලට වීඩියෝස් බලා ගන්න පුළුවන්. මේ විදිහ සෑහෙන වීඩියෝ ප්‍රමාණයක් අපි කරලා තියෙනවා ඉලෙක්ට්‍රොනික ගැන. right. එහෙනම් අපි මුලින්ම මේ විදිහට ගිහිල්ලා අපි සර්ච් කරමු LM අපි දන්නවා අපි පහුගිය දවස්වල කතා කරේ අපි පැට්‍රිකල් එකක් කරා අපි මේ LM 358 opamp එක ගැන right. මෙන්න මේ විදිහට search කරලා අපිට ගන්න පුළුවන් එක්කෝ number එක විතරක් search කරන්න පුළුවන් නැත්නම් මෙතන අපිට PDF ඉස්සරහට PDF නැත්නම් data sheet ඔය මොකක් හරි ගොඩක් දුරට PDF කියලා ගහන්න. එතකොට පහසුවෙන් අපිට එනවා අවශ්‍ය එක right. මේ තියෙන හැම එකම ඔයාලට බලා ගන්න පුළුවන් මේ data sheet තියෙන site තමයි ඔක්කොම අපිට බලා ගන්න පුළුවන් වෙනවා. මම මේක ටිකක් බලාගෙන ගියා ටිකක් මට මෙන්න මේක හොඳයි කියලා හිතුණා. මේක onsemi කියලා තියෙනවා .com onsemi.com මේකේ තියෙන ෆයිල් එක මම download කරගත්තා right. මම ඒක open කරගන්න. LM 358 ඉතින් මෙන්න මේ data sheet එකේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මේ ඔක්කොම IC වලට common වෙන විදිහට තමයි මේ data sheet එක සඳහන් කරලා තියෙන්නේ. මෙන්න මේ අපි මේ IC එකේ අපිට ලොකු වැදගත්කමක් තියෙනවා බලන්න මේක single supply dual operational amplifier. ඉතින් මෙන්න මේකට අපිට single supply එකක් දෙන්න පුළුවන්. ඉතින් ඔයාලට මතක ඇති අපි මේකට ලබා දුන්නේ single supply. ඉතින් ගොඩක් IC තියෙන්නේ dual supply ගන්න op amp. ඒකත් පොඩ්ඩක් මතක තියාගන්න. right. මේක මම පොඩ්ඩක් පොඩි කරන්නම්. ඔක්කොම page එක පේන විදියට. right. තව ටිකක් right. මම මෙන්න මේ ගානින් විතර තියාගන්න. හරි. එතකොට single supply dual operation right.
මෙන්න විස්තර අපි මේක මං හඳුන්වලා දීලා තියෙන මේක නිකන් අපේ උප්පැන්න සාතිකය අපේ විස්තර ඔක්කොම තියෙනවා වගේ මේ කම්පොනන්ට් එකට අදාළ සියලුම විස්තර අපිට මේකේ බලා ගන්න පුළුවන්. ඒතකොට මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මේ පැකේජ් ටයිප් මෙයාලා හදලා තියෙන අපිට බාහිර පෙනුම් තමයි මේ තියෙන්නේ. මේ SM උඩම තියෙනවා අපි normal පාවිච්චි කරන type එක. ඊට පස්සේ SMD type දෙකක් අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඉතින් මේවා හිමීට අරගෙන හොඳින් බලන්න. ඔයාලට IC එකක් හම්බුන ගමන් ඔයාලා ඒකේ data sheet එක අරන් මේවා හිමීට බලන්න. මේ වගේ මොනවද තියෙන්නේ. ඉතින් මේ වගේ ගොඩක් වැදගත් දේවල් තියෙනවා. right. මෙන්න බලන්න pin connection එක අපිට හරියම පහසුවෙන් බලා ගන්න පුළුවන්. මෙන්න මේ හරිය තියෙනවා. මම ඒ ටික විතරක් ලොක් කරගන්න. නැත්තම් ඔයාලට මොකද මේ මොබයිල් එකෙන් බලන අයට තමයි පොඩ්ඩක් පේන්නේ නැත්තම් ගැටලුවක් ඇති වෙන්නේ. right. මේ තියෙන්නේ pin connection එක. එතකොට අපි දැන් දන්නේ නැහැ කියලා හිතන්න කිසිම දෙයක් දන්නේ නැහැ මේ අපි මේ LM358 IC එක ගැන. බලන්න ගත්ත ගමන් අපිට බලා ගන්න පුළුවන් මේ පැත්තේ ඉඳලා pin ටික numbers කරලා තිනවා 1 2 3 4 5 8ට එනකම්. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් output A මේ පළවෙනි op amp එක මේ දෙවෙනි op amp එක. right. එතකොට පළවෙනි pin එකෙන් තමයි පළවෙනි op amp එකේ out එක දීලා තියෙන්නේ. ඊට පස්සේ අපිට input බලා ගන්න පුළුවන් මේ A කියන op amp එකේ input දෙක 2යි 3යි. එතකොට දැන් non inverting එකයි inverting pin එකයි කොහොමද කියලාත් අපිට බලා ගන්න පුළුවන්. අපි දන්නවා මේ විදිහට ධන කියන්නේ non inverting pin එක, ඍණ කියන්නේ inverting pin එක. බලන්න ඍණ මාක් එක දාලා තියෙන උඩට, ඒ කියන්නේ දෙවෙනි pin එකට ධන මාක් එක දාලා තියෙන්නේ තුන්වෙනි pin එකට. එතකොට අපිට inverting එකයි non inverting එකයි හොයාගන්න හරිම පහසුයි. ඊට පස්සේ මේ ground එක ඍණ supply එක දෙන pin එක හතරවෙනි එක. ඊට පස්සේ පස්වෙනි එක අපිට බලා ගන්න පුළුවන් 5යි 6යි මෙන්න මේ B op amp එකේ input එක. එතකොට පස්වෙනි එක අපිට මේ දාලා තියෙනවා non inverting එක, 6 වෙනි pin එක inverting pin එක. ඊට පස්සේ 7 වෙනි pin එකෙන් output එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ බලන්න 8 වෙනි pin එක VCC. right. අපි ඔහොම යන් තව ටිකක් පහළට. ඉතින් මේකේ විස්තර ටික සේරම මේකේ මේ විදිහට අඩංගු වෙනවා. අපි පහළට යන්න මම තව චුට්ටක් පුංචි කරන්නම්. right. මේ අභ්‍යන්තර ට්‍රාන්සිස්ටර්ස් අන්තර්ගත කරලා තියෙන විදිහ අපි දන්නවා මේක සාමාන්‍යයෙන් ට්‍රාන්ස්ෆර් 20කට වැඩි ප්‍රමාණයක් අන්තර්ගත වෙනවා මේ op amp එකක් ඇතුලේ, පුංචි op amp එකක් ඇතුලේ. right. මෙන්න මේකට දෙන voltage ඒ සේරම current switch කරන voltage ප්‍රමාණයන්, input voltage ප්‍රමාණයන් මේ විස්තර සේරම මේ විදිහට ඇතුළත් වෙනවා. අපි පහළට යමු. මේ data sheet එකේ සෑහෙන විස්තර ප්‍රමාණයක් තියෙනවා මම දැක්කා. එහෙම පොඩ්ඩක් බලන්න. ගොඩක් හැම PDF එකකම නෑ, PDF කීපයක් අරන් බලන්න. එක එක PDF වල එක එක විදිහට දාලා තියෙනවා. එහෙම බලාගෙන යම් පහළට අපි මේ බලන්න සෑහෙන විස්තර ප්‍රමාණයක්. ඉතින් මේ IC එක ගැන සියලුම තොරතුරු. ඉතින් උප්පන්න සහතිකය කියලා කියන්නේ ඒකයි මම. right. තව ටිකක් යන්න බලන්න. සරලව මේකේ මේ අපිට circuit ටිකුත් බලා ගන්න පුළුවන්. voltage reference, oscillators මේ වගේ මේ පරිපත මේකේ මේ data sheet එකේ මම හිතන්නේ සෑහෙන තොරතුරු ටිකක් අපිට කරගන්න amplifier මේ amplifier එකක් amp එකක් high impedance differential amplifier එකක්. ඉතින් මෙන්න මේ වගේ මේ විශාල තොරතුරු ප්‍රමාණයක් අඩංගු වෙනවා. ඉතින් අපිට මෙන්න මේ data sheet එක බලලා උනත් අපිට circuit නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් ඇත්තටම මේ data sheet එක දාලා තියෙන මේ විදිහට තමයි අපිට හිතලා නිර්මාණයක් කරගන්න, අපට අවශ්‍ය දේ කරගන්න තමයි මේ data sheet එක බලලා අපිට කරගන්න පුළුවන් වෙන්නේ. right. මම අද වැඩි වෙලාවක් මේකට යොමු කරන්නේ මට උමනාව තිබ්බේ මෙන්න මේක මොකද්ද මෙන්න මේ පින් ටික අඳුරගන්නේ කොහොමද කියලා දෙන්න. ඉතින් ඕනම ඔයාලට ඕනම operational amplifier එකක් මේ IC එකක් අරගෙන number එක ගහලා ඔයාලට මේ
opamps කීයක් තියෙනවද අපි ඒක කොයි පින් එකේ තියෙන්නේ කොයි පින් වලටද ඒක සෙට් වෙලා තියෙන්නේ VCC කොහෙද කියලා අපිට හොයා ගන්න පුළුවන් වෙන්න තමයි මේ අපි data sheet එකෙන් මේක බලන්නේ right ඊට පස්සේ ඒ විදිහටම තමයි කොහොමද transistors වල අපිට කැමති transistor එක අපිට අපි ගාව තියෙන transistor එක data බලා ගන්න අපි නිකන් හැමෝම දන්න 828 right බලන්න මේ තියෙන්නේ data sheet මෙතනට ගිහිල්ලා මේකේ emitter base collector මොනවාද ඒකේ voltage මොනවාද මේ සේරම ඒකේ current controlling මේවා මම කියලා දෙන්න යන්නේ නැහැ දැන් මේ අවස්ථාවේදී මොකද මේ වෙද්දි මේ පාඩම ගැන මම කියලා දීලා තිනවා මේ බලන්න collector emitter voltage මේ සේරම right එතකොට මේ pin configuration එක පළවෙනි pin එක මොකද්ද දෙවෙනි pin එක මොකද්ද තුන්වෙනි pin එක මොකද්ද මේ විස්තර හැම දෙයක්ම මේ විදිහට data sheet වල තියෙනවා එහෙනම් ඔයාලට ඕන දෙයක් match කරලා හොයාගන්න අනිවාර්යෙන් data sheet follow කරන්න transistor FET මේ ඕන එක IC වල ඕන එක ඔයාලා දන්නේ නැති දේවල් හොයාගන්න අනිවාර්යෙන් data sheet follow කරන්න right මම ගොඩක් වෙලා අදින්නේ නැහැ වැඩේ right අද පාඩම මෙතනින් නතර කරනවා අපි තවත් මේ පාඩම් බලමු අපි ඉස්සරහට මේ අපි LM358 මේ opamp වලින් වැඩ ගන්න බලමු හොඳ වැඩ ටිකක් අපි ඉස්සරහට අනිවාර්යෙන් ගමු right එහෙනම් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් like කරන්න ඒ වගේම තමයි මොන හරි කියන්න තියෙනවා නම් පහලින් comment කරන්න හොඳට මතක තියාගන්න ඔයාගේ comment එක තමයි මට ඉස්සරහ වීඩියෝ කරන්න ඒ අදහස් ගන්න හොඳ තෝතැන්නක් වෙන්නේ ඔයාගේ comment එක right ඒ වගේම තමයි තාමත් ඔයා subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න ඒ වගේම අපේ page තියෙනවා පහළ groups තියෙනවා ඒ වගේ links වලට ගිහිල්ලා ඒවා like කරන්න ඒවත් එක්ක join වෙන්න ඒවා කියන ගමන් right එහෙනම් අදට වීඩියෝ එක නතර කරනවා එහෙනම් හැමෝටම සුබ සතියක් අපි මේ වගේ හොඳ වැදගත් වීඩියෝ එකකින් ලබන සතියත් හම්බෙමු හැමෝටම ආයුබෝවන්